හායි කොහොමද ඔයාලට? මම අද ෂොපින් යනවා. දැන් බලමු මම කොහෙද යන්නේ කියලා. යාළුවනේ මට මේ ඇඳුම ලස්සනද? පික් මී දානවා. තාම එකෙක් ආවේ නෑ අනේ. ඉතින් යන්තම් ආව. දැන් ගෙදර යනවා. Here you go. Thank you. Have a great day. Oh, hello, babies. I missed you so much. අම්මෝ අද නම් හරිම මහන්සි. ගත්ත බඩු සේරම නම් වීඩියෝ කරන්න බැරි වුණා. දැන් ඇඟ හෝදන්න ඕනේ. ගොඩක් මහන්සි වුණා අද. මම අද රෑට කන්න පීසා හදනවා. සාමාන්‍යයෙන් මං ඕඩර් කරලා කන්නේ. අද ගෙදර හදන්න හිතුණා. මේක රසයිලා හිතනවා. හරිම රසයි. කඩෙන් ගෙනල්ලා කනවට වඩා ඔයාලත් ගෙදර හදලා කාලා බලන්න. අදට වීඩියෝ එක ඉවරයි. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න. ඔයාලට ආදරෙයි..